හෙල්ලෝ යාළුවනේ, ඉතින් කොහොමද? අද මම ටිකක් වෙනස්ම විදිහේ වැඩක් කරන්න යන්නේ. අද මම ටිකක් කෙටියෙන් ෆෝමියුලා 1 ගැන පොඩ්ඩක් පැහැදිලි කරලා දෙනවා. හරි, අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම ෆෝමියුලා 1 වල වැදගත්ම දේවල් හතර ගැන කතා කරමු. කාස්, ට්‍රැක්ස්, ඩ්‍රයිවර්ස්, රූල්ස් කියන දේවල් හතර අපි බෙදලා කතා කරමු. මොකද ඒව තමා අපිට වැදගත්ම ෆෝමියුලා 1 වල. ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, F1 car එක මිල ඇමරිකන් ඩොලර් මිලියන 15ත් 20ත් අතර වෙනවා කියලා කියනවා. ඇත්තටම රුපියල් වලින් ගත්තොත් නම් බිලියන 4ත් 5ත් අතර ගාණක් වෙනවා. ෆෝමියුලා 1 කාර් එක උපරිම ස්පීඩ් එක වෙන්නේ පැයට කිලෝමීටර් 375. මේ තියෙන්නේ යාළුවනේ ෆෙරාරියාගේ ලිවරි එක. ඉතින් 2026 කාර් එකේ තමා ලිවරි එක. ඉතින් මේකේ තියෙන ඔක්කොම වාහනේ තියෙන කෑලි ඔක්කොම තියෙන. ඒ කියන්නේ පෙනුම තමා, ඒ කියන්නේ පේන්ට්ස් ඔක්කොම තියෙන්නේ මේකේ. ඉතින් හැම අවුරුද්දකම මේ වගේ වීඩියෝ එකක් දානවා ඒගොල්ලෝ. ඉතින් මේක තමා ෆෙරාරියාගේ ලිවරි එක. මේ තියෙන්නේ 2020 බාරේන් රේස් එකේ වෙච්ච ගොඩක් ලොකු ක්‍රෑෂ් එකක්. ඇත්තටම මේකෙන් ජෝජියන් ඉන්සේන් කියන කෙනා ජීවිතේ බේරගත්ත කොහොමද බේරගත්තද දන්නේ නෑ. ඇත්තටම ගින්දර ඇතුලෙන් තමයි එන්න උනේ. ඇත්තටම F1 වල ගොඩක් ආරක්ෂාව තියෙනවා කියලා ඒකෙන් තහවුරු වුණා. ඇත්තටම විනාඩි 5ක් වගේ වේලාවක් හිටියා ගින්දර ඇතුලේ එයා. ඇත්තටම මේක ලොකු ඇචීව්මන්ට් එකක් වගේ F1 වල. ඇත්තටම මේක ලොකුම F1 accident එක කියලා තමයි කියන්නේ. ඉතින් 2020 තමයි මේක වුණේ. ඕනනම් ගිහිල්ලා බලන්න පුළුවන් Netflix එකෙන් මේ වීඩියෝ එක දාලා තියෙනවා.